මස්කාරය කියන්නේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ සබ්බපාපස්ස අකේනං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං සද්ධා බුද්ධ සම්පන්න පින්වතුනි, ලෝතුරා තථාගත බුදුපියාණන් වහන්සේ මහා කරුණාවෙන් දේශනා කර වදාළ ගාථා ධර්මයක් මාතෘකා කරගෙන සුළු වේලාවක් මේ පින්වතුන්ට ධර්මානුශාසනාවක් පවත්වන්න සූදානම්. මේ පින්වතුන් කවුරුත් සුළු වේලාවක් ධර්ම ශ්‍රවණය කිරීමට මේ සූදානම්යි. මේ විදියට ධර්ම දේශනා කරවීමෙන් ධර්මස්වණී කිරීමෙන් අපිට ධර්ම දානමය කුසලයක් අත්පත් කර ගන්නට අවස්ථාව සැලසෙනවා. සියලු දානියන් අතරින් ධර්ම දානිය ශ්‍රේෂ්ඨයි. ඉතින් ඒ නිසා අපි කවුරුත් පුළුවන් තරම් සංසුන් සිතින් තැන්පත් සිතින් මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්න ඕනේ. එතකොට අපිට ධර්ම දානමය කුසලය අත්පත් කරගන්න පුළුවන්කම තියෙන නිසා. සියලු පින්කම් අතරින් මේ ධර්ම දේශනා පින්කම ශ්‍රේෂ්ඨත්වයටපත් වෙනවා කාරණා කීපයක් නිසා. එක කාරණාවක් තමයි ධර්ම ශ්‍රවණය කරනකොට අපි සිත්වල අපි නොදැනුවත්වම ආකල්පමය වෙනසක් ඇති වෙනවා. ඒ ආකල්පමය වෙනස නිවන් අවබෝධ කර ගැනීමට අදාළ වන විදියට සිද්ධ වුණොතින් එයාට ඒ ධර්ම දේශනාවෙන් මාර්ගඵල ලබන්න පුළුවන්. දැන් අද රටේ කාලීන ධර්ම දේශනා කියලා මේක මේක දේවල් මාතෘකා කරගෙන ධර්ම දේශනා කරනවා. ඒ වගේ අවස්ථාවලදීත් අපේ හිතවල තියෙන වැරදි අදහස් අයින් වෙලා හොඳ අදහස් හිතට ඇති වෙනවා. වැරදි ආකල්පවලින් සිත මිදිලා දැහැමි ආකල්පවලින් සිත කියනවා. ඒක හොඳයි. ඉතින් එතන ආකල්ප වෙනසක් ඒ ධර්ම දේශනාවෙන් සිද්ධ වුණා. නිවන් අවබෝධ කර ගැනීමටත් ආකල්පමය වෙනසක් අවශ්‍යයි. සක්කාය දිට්ඨිය, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග, රූපරාග, අරූපරාග, මාන, උද්ධච්ච, අවිජ්ජා
කියන මේ 10 පිළිබඳව අපි දරන ආකල්පය මොකක්ද? දැන් ඔයත් අංගේ මං ඇහුවොත් සක්කාය දිට්ඨිය කියන්නේ මොකක්ද? ඔයත් ළඟ සක්කාය දිට්ඨිය තියෙනවද? විචිකිච්ඡාව කියන්නේ මොකක්ද? විචිකිච්ඡාව ඔයත් ළඟ තියෙනවද? සීලබ්බත පරාමාස කියන්නේ මොකක්ද? සීලබ්බත පරාමාස ඔයත් ළඟ තියෙනවද? කාමරාගය කියන්නේ කුමක්ද? කාමරාගය තමන්ගේ චිත්තසංතානය තුල තියෙනවද? පටිඝය කියන්නේ කුමක්ද? ඒක තමන් ළඟ තියෙනවද? මේ මුල් පහ ඕරම් භාගිය මේ පහ තමන්ගේ සිත්තල තියෙනවද කියලා තමන්ම තමන්ගේ හිතට අවධානය යොමු කරලා විමසලා බලනකොට ඒවා තියෙන බව තේරෙනවා නම් ඒවා අපිට නිවන් අවබෝධ කර ගැනීමට තියෙන බාධා හැටියට ප්‍රධාන බාධක හැටියට වටහා ගන්නවා නම් මේ නිවන් අවබෝධ කර ගැනීමට තියෙන ප්‍රධාන බාධක කියන මේ සංයෝජන 10 හිතෙන් අස්වන විදිහේ හිතෙන් අයින් වෙලා ඒට විරුද්ධ ආකල්ප හිතේ උපදින විදිහට වැඩ කටයුතු කරනවා නම් එයාට පුළුවන් නිවන් දැකීම. දැන් තේරුණානේ? නිවනට බාධක කරුණු 10ක්. කරුණු රාශියක් තියෙනවා. මම මෙතෙන් ගත්තේ මේ 10 විතරයි. මේ කරුණු 10 තමන් ළඟ තියෙනවද? ඒක හිතෙන් අස්වෙනවද? අස් කරගන්නවද? එතකොට යම් කිසි විදියකින් සක්කාය දිට්ඨිය ගැන මම විස්තර කළොත් සක්කාය දිට්ඨිය කියන්නේ මේකයි, සක්කාය දිට්ඨි සමුදය මේකයි, සක්කාය දිට්ඨි නිරෝධය මේකයි, සක්කාය දිට්ඨි නිරෝධගාමිනී ප්‍රතිපදාව මේකයි කියලා සක්කාය දිට්ඨිය පිළිබඳව කරුණු ප්‍රකාශ කරනකොට ඒ පිළිබඳ කලකිරීමක් ඔයත්තන්ගේ හිතවල ඇති වෙලා මේ නිදහස් වෙන්න ඕනේ කියන ආකල්පය ඇති වෙලා ඔයත්තෝ සක්කාය දිට්ඨියෙන් නිදහස් වෙනවා නම් ඒ කියන්නේ සක්කාය දිට්ඨිය කියන ආකල්පය මෙතෙක් දුරට මාළඟ තිබුණා බණ ටික ඇහුවා සක්කාය දිට්ඨිය වැඩක් නැහැ කියලා තේරුම් ගත්තා ඒක මගේ හිතෙන් අස් කර ගන්නවා අස් කරගත්තා හොඳ දියුණු මනසක් ඇති වෙනකොට බණ අහනකොට උනත් සක්කාය දිට්ඨිය අස් වෙලා යනවා. එතකොට සක්කාය දිට්ඨිය අස් වුණා. අන්න ආකල්පයේ වෙනසක් ආවා. මෙතෙක් කලක් මා ළඟ සක්කාය දිට්ඨිය තිබුණා. සක්කාය දිට්ඨිය කියන ආකල්පේ මා ළඟ තිබුණා. බණ ටික ඇහුවා සක්කාය දිට්ඨිය අයින් වුණා. මා හොඳ සම්මා දිට්ඨියකින් බවට පත් වුණා. අන්න මගේ ආකල්පයේ වෙනසක් ආවා. ධර්මදේශනාවකින් ඔය ආකල්පමය වෙනස අපිට ගන්න පුළුවන් නම් මේ ධර්මදේශනාව හරි වටිනවා. බුදුහාමුදුරුවෝ ධර්මදේශනා කළාම ඔය ආකල්පමය වෙනස ආවා. බුදුහාමුදුරුවෝ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ දේශනා කළාම අශෝක මහමුණ වහන්සේලාගෙන් එක නමකට ඔය ආකල්පමය වෙනස ආවා. අඤ්ඤා කොණ්ඩඤ්ඤාමදුරෝ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේ සංයෝජන තුන දුනී කරලා සෝවාන් බවට පත් වෙනවා. එතකොට ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ බුදුහාමුදුරෝ දේශනා කිරීම තුළින් කොණ්ඩඤ්ඤාමදුරන්ගේ ආකල්පමය වෙනසක් ඇති වෙලා සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේවා දුරු වෙලා සෝවාන් වුණා. ඉතින් ධර්මදේශනා කොයිතරම් වටිනවද අපි බණ අහන්න ඕනේ. සමහර වෙලාවදී අපිට නොගැලපෙන බණ කියවෙන්න පුළුවන්. හොඳට භාවනා කරන කෙනෙකුට ඔය අනම්මනං විකාර කාලීන ධර්මදේශනා කියලා ඔය කියන පවිබන්න ඒ අනම්මනං නොගැලපෙන්න පුළුවන්.
දේශයක් ඇති කරන්න එපා, පටිගයක් ඇති කරන්න එපා. මොකද ඒවත් ගැළපෙන අය ඉන්නවා, ඒවත් අවශ්‍යයි, ඒවා නවසින ඒවා අවශ්‍යයි. ඉතින් ඒවා අවශ්‍යයිට ඒ බණ තිබුණාවි. අපිට ඒක අදාළ නැත්නම් අපි පටිගයක් ඇති කරගන්න නැතුව උපේක්ෂාසහගත වෙන්නවා. මෙන්න මේ විදිහට හොඳට ධර්ම දේශනාවක් කෙරුණොත් ආකල්පමය වෙනසක් ඇති වෙන විදිහ. සක්කාය විපී විචිකිච්ඡා සීලප්පත පාරමාස කියන තුනව හිතෙන් අස්සලා මේ සම්මා දිට්ඨි වේග බවට පත් වෙන විදිහ ආකල්පමය වෙනසක් ඇති වුනොතින් ඒ ධර්ම දේශනාව හොඳයි. ඉතින් ඒ වගේ බණ අහන්න. මෙහෙම හැඟීම් හිතේ උපදවාගෙන ධර්ම දේශනා කරනකොට සමහර හාමුදුරන් වහන්සේලා රහත් වෙලා තියෙනවා. මන අහනකොට රහත් වෙච්ච ඇත්ත කෙලවර නෑ. ධර්ම දේශනා කරන වෙලාවේදී හාමුදුරන්ගේ හිත හොඳට සමාධිගත වෙනවා. ධර්මය ගැන හොඳට හැඟීමක් ඇති විස්තර කරගෙන කරගෙන යනකොට ධර්මයේ පිළිබඳ බොහෝ දේවල් මතකයට ගලාගෙන එනවා. ඒ ගලාගෙන එන අදහස් හොඳට පැහැදිලිව විස්තර කරනකොට ධර්ම දේශනා කරන කෙනාට හොඳ පැහැදිලි පැටවීමක් අවබෝධයක් ඇති වෙනවා. තද ආකල්පම වෙනසක් ඇති වෙනවා. ඒ නිසා ධර්ම දේශනා කිරීමේදී ප්‍රහත් වෙනවා. ගුරුවරයෙකුට මේ අත්දැකීම තියෙනවා. ගුරුවරයා පාඩමට සකස් වෙලා කබිනට ගිහේ තියාගෙන ගිහිල්ලා පන්තිය උගන්වනකොට තමන් හදව පාඩම කලින්ට වඩා හොඳට වැටහීමක්. ළමයට උගන්වනකොට තමන්ටයි වැටහීම වැඩියෙන් ගිහිල්ලා තියෙනවා. ඒ පාඩම තව තැනක තව පන්තිය උගන්වනකොට සමාන්තර පන්තිය උගන්වන්න ගියේදී කලින් පන්තිය ඉගෙනුවට වඩා හොඳට ඊළඟ පන්තිය උගන්වන්න පුළුවන්. අර ඉගෙනීම තුළදී අනුන්ට කියා දීම තුළදී කරුණාව මෛත්‍රියත් එක්ක ඇහිලා හිත පිරිසිදු වෙලා හිත හොඳට ශක්තිමත් වෙනකොට තමන්ට පරණ දේවල් මතක් වී හොඳට කියලා දෙන්න පුළුවන්කම ඇති වෙනවා. අන්න ඒ වගේ තමයි ධර්ම දේශනා කිරීමත් ලොකු පින්කමක්. ඒනොත් කෙනෙකුට රහත් වෙන්න උනත් පුළුවන්. ඉතින් ඒ නිසා අපි හොඳට බණ දේශනා කරන්න ඕනේ, බණ අහන්න ඕනේ. මේ කාරණා ටික ඉතේ තියාගෙන අපි මේ ධර්ම දේශනාව පටන් ගන්නවා. මා මාතෘකා වශයෙන් ප්‍රකාශ කළේ සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝ දපනං ඒතං බුද්ධං සාසනං. මේක හරටත් වාඩන් දීන ගාථාව. මේක සරල තේරුම සබ්බ පාපස්ස අකරණ සියලු පව් නොකිරීම, කුසලස්ස උපසම්පදා කුසල් සිත්තල වැඩි දියුණුවක් වීම, කුසල් උපද වීම කුසල් සිත්තල වැඩි දියුණුව, උපසම්පදා කියන්නේ වැඩි දියුණුව කියන එක. සචිත්ත පරියෝ දපන තමන්ගේ සිත පිරිසිදු කර ගැනීම කියන මේ කරුණ තුන සියලු බුදුරයන් වහන්සේලාගේ අනුශාසනාවයි. මෙතනදී සබ්බ පාපස්ස අකරණං කියන සියලු පව් නොකිරීම කියන පාඨය ගැන අවධානය යොමු කරනකොට පව් කියන්නේ මොනවද, සියලු පව් කියන්නේ මොනවද කියන එක අපි ටිකක් විමසලා බලන්න වටිනවා. පව් කියන්නේ සිත කිලුට කරන දේවල්. සිත කිලුට කරන දේවල් වලට අපි තව නමක් කියනවා කෙලෙස්. එතකොට සිත කිලුට කරන කෙලෙස් 1500ක් තියෙනවා. වේරුපාණි නාමදුරේ ගැන හොඳ විවරණයක් කරලා තියෙනවා කෙලෙස් 1500 කියලා පොතක්. ඒක සියලු පව් ගියමකට මේ කෙලෙස් 1500.
මේ පවුල් උපදින්නේ කරුණු තුනක් මූල කරගෙන. ලෝභ, දෝස, මෝහ. ඔය කෙලෙස් 1500ම ඔය සියලු පව් කියන අදහසින් දක්වන කෙලෙස් 1500ම 12කට බෙදන්න පුළුවන්. ලෝභය මුල් කරගෙන 8ක් සිද්ධ වෙනවා. ද්වේෂය මුල් කරගෙන 2ක් සිද්ධ වෙනවා. මෝහය මුල් කරගෙන 2ක් සිද්ධ වෙනවා. 12යි. එතකොට ඔය අකුසල් සිත් 12 විවිධ මුහුණු වලවල් තමයි කෙලස් 1500 කියලා අඳුරන්නේ. ඒකේක පැතිකඩවල්. ලෝභය මුල් කරගෙන අකුසල් සිත් ඇති නොඑක් පැතිකඩවල් තියෙනවා. ඒවා තමයි මේ කෙලස් 1500 1500ම උපදින්නේ නැහැ. 1500 ආසියක් ලෝභය මුල් කරගෙන. මේ උපදින අකුසල් සිත් තුලත් කරන්න පුළුවන්. ඔය 1500න් තව කොටසක් ද්වේෂය මුල් කරගෙන සිදුවන පව් වලට ඇතුළත් කරන්න පුළුවන්. තව කොටසක් මෝහය මුල් කරගෙන සිදුවන අකුසල් සිද්දලත් ඒ සිත් වලට අයින් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට සියලු පව් කියලා සඳහන් කරනකොට මේ අකුසල් සිත් 12 1500ක් වූ කෙලෙස් අපට හඳුනා ගන්න පුළුවන්. මේ 1500ක් වූ කෙලෙස් අපසාර සිත් 12 උපදීන්නේ ලෝභ දෝෂ මෝහ කියන කරුණු තුන මත. එතකොට ලෝභ දෝෂ මෝහ කියන ඒවා තමයි මූල බීජ හේතුකාරක. එතකොට මේ තුන හඳුනාගෙන ආත්ම දමනය කර ගැනීම තමයි සචිත්ත පරියෝ දපණං කියලා කියන්නේ. සිත පිරිසිදු කරනවා කියලා කියන්නේ ලෝභය උපදින්න ඉඩක් නොදී, උපන් ලෝභය ඉතින් අස් කරගන්න, ද්වේෂය උපදින්න ඉඩක් නොදී, හිතේ තියෙන ද්වේෂය නැති කරගන්න, ඔය විදිහට ගන්න උත්සාහය. ඒක තමයි සචිත්ත වායෝ දවණන් කියලා කියන්නේ. ඒතකොට ලෝභය මුල් කරගෙන උපදින අකුසල් සිත් අටින් අපි සෝමනස් සාගත දික්ඨිගත සම්පයුක්ත අසංඛාරික කියන අකුසල් සිත් අරන් බැලුවොතින් මේ අකුසල් සිත් ඔය ඇත්ත ළඟ නෑ කියලා කියන්න පුළුවන් මට්ටමක් මම නම් හිතන්නේ නෑ කියනවා කියලා. මගේ හිතේ නම් තියෙනවා. සෝමනස්ස සහගත සතුටු සිතින් යුක්ත දිට්ඨිගත සම්පයුක්ත මොන මොනවා හරි පූර්ව නිගමන වලට එළවිලා දිට්ඨිගත සම්පයුක්ත කියන්නේ ඒකයි. දර්ශනයක්, දෘෂ්ටියක්, යම් කිසි මතාන්තරයක්. ඒ වගේ දේවල් වලට එළවිලා යම් කිසි ක්‍රියාවක් කරනවා නම් ලෝභය මුල් කරගෙන අන්න ඒක අකුසලයක්. එතකොට දිට්ඨිගත වීම අකුසලයකට හේතුවක්. ස්වමනසදාගත දිට්ඨිගත සම්පූර්ණ. දිට්ඨිගත වීම භාවනා කරන යෝගියෙකුට උනත් ඇති වෙන්න පුළුවන්. භාවනා කරන යෝගීන් තුළ ඇති වෙලා තියෙන දිට්ඨිය තමයි භාවනා කරන්න ඕන මේකෙන් මේ මේ විදිහට ගියාම මේ ටික එනවා කියලා ඒක දික්තිගත වෙන්නේ. විශේෂයෙන්ම අරමුණු ගැනීම පිළිබඳ දික්තිගත වෙන්නේ කියනවා. සමහර විටනම් මේ පියවර 3-4ක් භාවනා කරලා ඉවරුණාට පස්සේ අපි සෝවාන් වුණා කියන දික්තිය තියෙනවා. ඒක දික්තිගත වෙන්නේ. පින්බීමේ කෙලීම ඉවර වෙලා ඊළඟ අරමුණට එනවා කිව්ව එන්න ඕන ඒක කරන්න ඕන ඒකෙන් තව එකට යන්න ඕන කියලා මේ වගේ පිළිගැනීමක් තියෙනවා. දෙත්‍ය අතිරිනවා. දැන් පළවෙනි අරමුණ ගෙවිලා ඉවර වුණාම දෙවෙනි අරමුණට එනකොට ඔන්න දිත්‍ය. ලෝභයෙන් අපි දිත්‍යගත වෙලා මගේ එකක් නම් දැන් හරි.
දෙවෙනි අරමුණේ ඉඳලා තුන්වෙනි අරමුණට යනකොට හිතනවා ඔන්න දැන් මම දෙවෙනි එක නම් පාස් කළා. දෙවෙනි එක හරි. දැන් හාමුදුරන්ට කියලා ඊළඟ එක ඉල්ල ගන්නවා. මේ විදිහට අරමුණු ගෙවීම දික්තියක් කරගෙන දික්තිගත වීමක්. ඒගොල්ලෝ හිතන්නේ මේ අරමුණු ගෙවීම තුළින් තමයි ධ්‍යාන මාර්ගඵල උපදින්නේ කියලා. සම්පූර්ණයෙන්ම වැරදි. අරමුණු ගෙවීම එක නිරෝධ ධර්මයේ එක ධර්මතාවක් ඒක තමයි පෞරුතියටයි ඒ ධර්මතාවම නිසා අපේ හිතල සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාය කියන මේ ආකල්ප මෙතෙක් කාලයක් ඉඳා රැසගෙන තිබුණු මමියේ මමියේ මගියේ මගියේ කියන ආකල්ප තමන් සන්තකව සියලු දේ පවත්වා ගැනීමේ චේතනාව මගේ ඇඳුම, මගේ ගෙදර, මගේ දරුවෝ, මගේ නිදිමිනවල කියලා මේ විදිහට මගේ මගේ කියලා යන්නේ. ඊළඟට මට කියලා අපි මුගක් දේවල් අත් කරගන්නවා. එතකොට මේ විදිහට තමන් පිළිබඳව අවට පරිසරයේ තියෙන දේවල් අල්ලාගෙන මට මම මගේ මගේ කියලා අවට පරිසරයේ තියෙන දේවල් තමගේ ශරීරය සමඟ අල්ලා ගැනීම තමයි මෙතන සක්කාය දිට්ඨිය කියන්නේ. පින්බීම හැකිරීම භාවනා කිරීම තුලින් වුණ අරමුණ ගෙවෙන්න ඕනි නෑ. ඒ අරමුණ තුළින් හොඳට සමාධියක් ඇති කරගෙන ඒ සමාධිය තුළින් මේ සක්කාය දිට්ඨියට විරුද්ධ දේවල්, ඒ කියන්නේ සක්කාය දිට්ඨිය දුරු වීමක් විදියට මේවා අවබෝධ කර ගැනීමක් කෙරෙනවා නම් අන්න ඒක තමයි භාවනාවෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අරමුණ නැති කිරීම. එතකොට යම් කෙනෙක් අරමුණ නැති කර ගැනීමේ චේතනාවෙන් භාවනා කරනවා නම් එයා දික්තිගත සම්පයුක්තයි. ඒ දික්තිගත සම්පයුක්ත වීම තියෙන තෙක් එයාට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස වෙනි මේ නිවනට බාධක පවතින මේ ආකල්ප ඉතින් අස් කරගන්න. ඉතින් අස් වෙන්නේ නැහැ. අස් කරගන්නවා කියලා උත්සාහයක් ගන්න ඕනේ නැහැ. හොඳට භාවනා කරනකොට, හොඳට හිත සමාධි ගත කරනකොට, ආර්ය උපවාද කුසල ධර්මයක් කරලා නැත්නම් සංසාරයේ දෝෂයක් නැත්නම් මේ ආත්මෙත් හොඳට ප්‍රීතිය ප්‍රතිසම්පියක් තියෙනවා නම්, හොඳ පරිසරයක් තියෙනවා නම්, උත්සාහය තියෙනවා නම්, ශ්‍රද්ධාව ප්‍රඥාව තියෙනවා නම් පාරමිතා ධර්ම මෝරල තියෙනවා නම්, ඉන්ද්‍රිය ධර්ම මෝරල තියෙනවා නම්, බල ධර්ම මෝරල තියෙනවා නම්, පිම්බිය හැකිරීම තුළින් වුණ අපිට ඕන කරන තැනට යන්න පුළුවන්. ඒ ආකල්පමේ වෙනස ඇති කරන්න පුළුවන්. වෙනස ඇති වෙනවා නිරායාසයෙන්. ඒක හිතේ උපදින දෙයක්. නිරායාසයෙන් හිතේ වැටීමක් ඇති වෙනවා. එතකොට සියලු පව් නොකිරීම කියනකොට සෝමනස්සසාගත දික්ඛිගත සම්පයුක්ත කියන තැනදී අපි මේ භාවනාවේදී ඇති කරගෙන තියෙන දික්ඛිගත සම්පයුක්ත වීමත් එක නිදර්ශනයක් හැටියට මම පෙන්නනවා. තව ඉතින් ගොඩක් දේවල් තියෙනවා කියලා. සමහරවන්ගේ දික්ඛිගත වීමක් තියෙනවා භාවනා කරනකොට බුද්ධ රූපයක් වෙනුනොතින් භාවනාව හරි භාවනාව ජීවුණා භාවනාව හරි එහෙම දික්ඛිගත වීමකුත් සමහර අය ලඟ තියෙනවා. ඒක හරියන්නේ නැහැ. එහෙම කුලියක් තිබිලා එහෙම දික්ඛිගත වෙලා ඒක අල්ලගෙන නැවතුනොත් ඉන්නේ නැවතුනහම තමයි ඉස්සරහට යන්නේ. මාර්ගඵල ධ්‍යානෙ ඉන්නේ නැන්ති කියන්නේ. එතන එයා හිතලා. තව තමාරුන්ගේ දික්ඛිගත වීම තියෙනවා මේ ආලෝක පහත. ඔව් භාවනා කරනකොට නිමිති උපචාර නිමිති අර්පණා නිමිති පිටු වෙනකොට විශේෂයෙන් අර්පණා නිමිත්ත පහළ වෙනකොට ධ්‍යාන භාවනාවලදී ආලෝක පහළ වෙනවා. ඉතින් ඒකෙන් ඉස්සරහට යන්න ක්‍රමයක් තියෙනවා. නමුත් ආලෝක පහළ වීමේ භාවනාව සාර්ථක වීමක් නෙමෙයි. මේ කියන්නේ භාවනාවේ අපි බලාපොරොත්තු වෙන දේ නෙමෙයි. සාර්ථක වීමක් කියලා තියෙනවා. ඉදිරියට යන්න පුළුවන් යාක. හොඳ ලක්ෂණ පෙරණීති ඉතින් ආලෝකයක් තියෙනවා නම් හොඳ ලක්ෂණ පෙරණීති පාලවීමක් හැටියට කලකන්නේ.
නමුත් අපි භාවනාවෙන් බලාපොරොත්තු වෙන නියම ප්‍රයෝජනය ආලෝක පහල කරගන්න නෙමෙයි. ආලෝකය නෙමෙයි. ඒක සංස්කාරය. ආලෝකය කියන්නේ හිතේ උපන්න මනෝ සංකාරය. එතකොට කාය සංඛාර හරි වචී සංඛාර හරි මනෝ සංඛාර හරි මොන විදිහේ සංඛාරයක් හිතේ තියෙනවා නම් ඉවණක් නැහැ. හිත සංස්කාරයෙන් මිදෙන්න සංස්කාරයෙන් උපේක්ෂාවට එනවා. බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙන්නේ විසංඛාර ගතං චිත්තං සංඛානං කය මජ්ජගා කියලා. විසංඛාරගත වෙන්න ඕනේ හිත. සංඛාර උපේක්ෂාවට එන්න ඕනේ හිත. එතකොටයි අපි බලාපොරොත්තු වෙන්නේ උත්තරීතර තත්ත්වයේ අපි හිතේ පහළ වෙන්නේ. එතකොට ආලෝකයක් උපන්න ගියෙන් පස්සේ සංස්කාරය. එතකොට ඒ සංස්කාරය අල්ලගෙන දඩලනවා නම් සන්තෝෂ වෙනවා නම් මට ආලෝකයක් උපන්න මට ආලෝකයක් උපන්න. අර යදිනේ මට උපන්න. මේක මේ විදිහට මට මෙහෙම කරන්න පුළුවන් මෙහෙම කරන්න පුළුවන්. ඕක ගැන අල්ලගෙන ඉන්නවා නම් ගෑ මොකක්ද වෙලා තියෙන්නේ? මොකක්ද වෙලා තියෙන්නේ? සෝමනස්සසහගත දික්ටිගත වීමක් එතන වෙලාදයක. සෝමනස්සසහ සෝමනස්සෙකුත් තියෙනවා එකේ. මේක හරි තමයි මේක තමයි භාවනා ප්‍රතිපලය කියලා දික්ටිගත වීමකුත් තියෙනවා. ගුරුවරයා භාවනා ගුරුවරයා ඒක කඩනවා. ඔබ නියම ප්‍රයෝජනෙන්නේ ඔබ මෙනේ කරන්නේ. ඔබ වැඩක් නැහැ. අවකාශ කරන්න. හදලා දෙනවා. හදලා දුන්නාට පස්සේ තමයි එතනින් ඉස්සරහට යන්න පුළුවන්. එතකොට වැරදි හිතන්නේවා මේ වගේ සෝමනස්සසහ දික්ටිගත වීම පුළුවන්. විතුණා කියලා කිව්වට එතන අපි අපායට යන අකුසලයක් එතන වෙලා නැහැ. නමුත් සියලු පව් ගැන කතා කරනකොට රහත් බව ලබා ගැනීම ඉලක්කේ නම් මාර්ගඵල ලබා ගැනීම ඉලක්කේ නම් ඒ ඉලක්කය අඹා යන ගමනේදී මේ විදිහේ සෝමනස්ස සහගත සිත්තික සම්පූර්ණ වීමත් බාධා කියන එකයි මම ආලෝකයක් ඇති වෙලා සතුටක් ඇති කරගෙන දික්ක සම්පීත වීමක් ඇති කරගත්තයි කියලා අපායට යන ලෝභ මූල කකුසල් සිතක් ඉන්නේ නැහැ. නමුත් නිවනට බාධක වෙන අකුසල් සිතක් ඇතුළ උපදීවා. ඒතර සබ්බපාවසකරණන් කියනකොට ඔය අකුසල් සිතත් අපිට ගන්න යනවා. ඒකයි මම මෙහෙදි කරන්නේ. භාවනා කරන යෝගියෙකුට සබ්බපාවසකරණන් කියනකොට ওই ටිකත් ඔවා අදාළ වෙනවා. සාමාන්‍ය ජීවිත වල මිනිස්සුන්ට පන්සලකට වත්තේ ඉන්නේ නැති පන්සල ඉලකින් නැති මියෙකුට නම් සබ්බපාපස කරනන් කිය ගාථාව මම විස්තර කරලා බලන් කියනවනම් සත්තු මරන්න එපා. සතුක් මරනකොට මෙන්න මේ විදිහේ කරුණ පහ සම්පූර්ණ වෙනවා. මේ කරුණ පහ සම්පූර්ණ වෙලා මේ විදිහට කතා මරන්න. මේව පව සිද්ධ වෙනවා. මේ පව සිද්ධ වුණාන් පස්සේ අපාය උපදිනවා. අපාය උපදින නිමයි කියලා ඔකට මම ඉතින් කතාව කොහෙන් හරි දැක්කලා. මං ඒ බණ ටික කියන්නේ පන්සල් රත් ඉන්නේ නැති හද්දාසේ බණ කියන්නේ සමහර අයවල රුම්මාසේ බණ කියන්නේ නැත්නම් ඒ සබ්බපාපසකරණන් කියන ගාථාව ඒගොල්ලන්ට විස්තර කරන්න ඕනේ මං ඔය විදිහට මේ භාවනා කරන අයට මේ විදිහ විස්තර කරන විදිහට ඒගොල්ලන්ට විස්තර කරලා හරියයි. ඔන්න ඔය විදිහට වින්නෝ කියන්නේ සියලු පව නොකිරීම කියනකොට මේ වගේ භාවනාවේදී අපිට ඇතිවන්නා වූ මේ එක එක දික්තිගත වීම, සෝමනස්ස සහගත දික්තිගත වීම අපි අත්හරිනවා. ඒවා කෙලෙස්. භාවනාවට කෙලෙස්. මාර්ගඵල ලබා ගැනීමට ඒවා කෙලෙස්. අපායට යන හේතුවක් වෙන්නේ නැහැ. නමුත් ඒවා කෙලෙස්. ඊළඟට මේ මම නිදර්ශන විතරයි කියන්නේ. හැම දෙයක්ම ගැන මම කතා කරන්නට කාලය නැහැ මෙතන. මේ විදිහට සෝමනස්ස සහගතව දික්තිගත සම්පයුක්තව අපි මේ යම්කිසි කෙලෙස් මූලයක් උපදවා ගත්තොත් ඒවා ඔක්කොම මේ සබ්බ පාපස් හතරනම් කියන වචනෙට අයිති වෙනවා. දෙවෙනි එක සෝමනස්ස සහගත දික්තිගත විප්‍රයුක්ත. හිතේ සතුට තියෙනවා දික්තිගත විප්‍රයුක්ත. වැරදි විශ්වාසයක් නේ. ආලෝකය පහළ වෙනවා, සන්තෝෂය ඇති වෙනවා. නමුත් ඒක භාවනාවේ ප්‍රයෝජනෙයි කියලා එහෙම මොකද? එහෙම හයක්. ඊළඟට ওই විදිහට දෝමනස උපේක්ඛා සහගත, දික්ඛගත සම්පයුක්ත, උපේක්ඛා සහගත දික්ඛගත විප්‍රයුක්ත. ওই විදිහට මේ අකුසල සිත් අට විග්‍රහ කරනවා. මේ වගේ ලෝභය මුල් කරගෙන උපදින අකුසල සිත් භාවනා කරන යෝගී කුතුණත්
ඉතා සුකුම වශයෙන් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒවා අපි හඳුනාගෙන ඒවායින් අපි පිටිනවා. ඊළඟට දේසේ මුල් කරගෙන උපදින අකුසල් සිත් දෙකක් අපි ළඟ භාවනා යෝගී ජීවිතයේදී ක්‍රියාත්මක මයිකන කිව්වට මේ පාසකම්ම ළඟ මේ පාදකම්ම ළඟ තියෙනවා. භාවනා කර කර ඉන්න වෙලාවේ අල්ලපු ගුටියෙක් වෙන සොපින් බෑගයක් අදිනවා. එහෙම නැත්නම් ඉවත් හරි සද්දයක් කරනවා. දැන් භාවනා හොඳට වැඩිගෙන යනවා. අරියාට සද්ද කරනකොට භාවනාවට කරදරයක් නබාද. ඔන්න ඉති ඇති සමකත්. දෝමනස් සහගත පටිග සම්පයුත්ත සිතක් උපන්නයි. භාවනා කරනකොට උනත් අපිට ඒ අකුසල සිත උපන්නයි. ඒක ඕලාරික. ඊළඟට භාවනා කරගෙන යනකොට අපි මොකක් හරි වේදනාවක් ඇති වෙනවා. වේදනාවක් ඇති වෙනකොට ඒක හිතන අනේ අර ඉස්සරහින් මෙච්චරක් අයක් ඉන්නවා හෙල්ලින් බොහොම හොඳයි මට භාවනා. අනේ මට බෑනේ මේ වාඩි වෙලා ඉන්නේ වගේ මේ කකුල් දනවා ගන්න යන්නේ. අනේ වගේ මේ කොන්ද රිදෙනවානේ. අර යන හොඳට වාඩි වෙලා ඉන්නවා පිළිමයක් තිබ්බා ගන්නේ මට බෑනේ. ඕන්න. ඒතර මොකද ඒතිලා තියෙන්නේ. දෝමනස් සහගත භාවනා කරන යෝගියෙකුට ওই දෝමනස් සහගත ස්වභාවය ඇති වෙනවා. වේදනාවක් ඇති වුණෙන් පස්සේ වේදනාව ගැන තරහක් ඇති වෙන්න පුළුවන්. මේ වේදනාව හින්දා මට භාවනා කරගන්න බෑ කියලා තරහක් ඇති වෙනවා. හොඳට භාවනා වැඩිගෙන යනකොට පරිසරයේ මොකක් හරි සබ්ජෙක්ට් එකක් අඩුම ගානේ මధుරෙක් හරි එහෙලා රාන්තුම් ගන්න පුළුවන්. එතකොට අපි උන්සින් දේශනා කරනවා. ඉතින් මේ වගේ අවස්ථා අපිට භාවනා නිරෝගී ජීවිතයේදී ඇති වෙනවා. ඒවා අකුසල්. ඒවා අපි දුරු කරන්න ඕනේ. ඒ වගේම මෝහ මූල අකුසල් සිත් ඒවත් අපිට උපදිනවා. මෝහ මූල අකුසල් සිත් දෙක හැටියට සඳහන් කරන්නේ විචිකිච්ඡා සම්ප්‍රයුක්ත සම්ප්‍රයුක්ත සිත් විචිකිච්ඡා සම්ප්‍රයුක්ත සිත් උද්දච්ච සම්පයුත්ත සිත කියලා කියන්නේ සිත විසිරෙන ස්වභාවය. විචිකිච්ඡා සම්පයුත්ත සිත කියලා කියන්නේ මේ සැකයන් නැති වෙන එක. භාවනා නිරෝධයකට මේවා තියෙන්න පුළුවන්. සැක ඇති වෙනවා. මේක මේ ආකාරයේ සැක ඇති වෙනවා. මේක හරිද මේක වැරදිද? එහෙම කිව්වොතින් හාමුදුරුවන්ට බණීද දුස් කියයිද? මේව කළොතින් මට භාවනා කරගන්න බැරි වෙයි. භාවනා නවති මේක වැරදි මට කරගන්න බැරි වගේ අනම්මනයි විචිකිච්ඡා මේවා. ඊළඟට හිතේ විසිරෙන ස්වභාවයක් තියෙනවා උද්දච්ච සම්ප්‍රයුක්ත සිත භාවනාව කරනකොට. හිත විසිරෙනවා කියලා කියන්නේ නොයෙක් දේවල් වලට කියන හිත එන්නේ ගමන කරනවා. ඔය මෝහ මූල කපුසා සිද්ධිකත් භාවනා නිරෝධීක උපදිනවා. අපි ඒවායින් ආරක්ෂා වෙන්නේ කොහොමද? ඒකට දීලා දෙනවා උපක්කම වේවයන්ට. මොකද උපක්කම? ඒක අරමුණු කරන්නේ මෙනේ කරන්නේ. සිත විසිරීමක් නා. ඒ විසිරීම ඇති උනේ සරාගේ නිසා. සරාගී සිතක් සරාගී සිතක්. සරාගං චිත්තං සරාගං චිත්තං තිපජානාති. සරාගං වා චිත්තං සරාගං චිත්තං තිපජානාති. සදෝසං වා චිත්තං සදෝසං චිත්තං තිපජානාති. සමෝහං වාචිත්තං සමෝහං චිත්තං පජානාති සතිපට්ඨාන සූත්‍රය ගන්නවා කියන්නේ පජානාති කියලා කියන්නේ උතන අරමුණ කරලා මෙනෙහි කරලා ඒක දනහඳුරා ගැනීම තමයි පජානාති. සාමාන්‍යයෙන් දැන ගැනීම නෙමෙයි වැටහීමක් තුළින් මේක තමම අවබෝධ කර ගැනීම තුළින් දැන ගැනීම. දැනගත්තා වගේම ඇති වුණා දැනගත්තා නැතුණා දැනගත්තා නැති වුණා ඒකයි පජානාති කියලා කියන්නේ. සරාග සිතක් උපන්න සරාග සිතක් සරාග සිතක් සරාග සිතක් කියලා මෙනෙහි කළා. එක උපන්නා වගේ වටේ කියලා ප්‍රවතිලා කියලා දැන් දැන් වුණා මගේ හිත සරාග සිතෙන් නිදහස්. දැන් මගේ හිත අරමුණට යනවා. එතකොට සරාග සිත නැති වුණා. ඉතින් ඒ ටික හොඳට තේරුම් ගැනීම තමයි පජානාති කියන එක. ඉතින් මෙයන්ට අපි ඔය සරාග සිතක් සදෝස සිතක් සමෝහ සිතක් කියලා මෙනෙහි කරන්න කියන්නේ නැහැ. මොකද මේක සරාග සිතක්ද මේක සදෝස සිතක්ද මේක සමෝහ සිතක්ද කියලා පිටිවිල්ලක් අහිල්ලා මේක හොය හොය ඉන්න යුතුන් කියනවා විචිකිච්ඡා උද්දච්ච සම්පූර්ණ කියනවා.
ඉතින් ඒ නිසා අපි මේ ඇත්තන්ට කියන්නේ මොන හරි කල්පනාවකින් මතක් කල්පනා වෙනවා කල්පනා වෙනවා මතක් වෙනවා මතක් වෙනවා හිතෙනවා හිතෙනවා කියලා ඒක මෙනෙහි කරලා අත්තර ගන්න. මේ සතිපට්ඨාන සූත්‍රයේ උගන්වන විදිහට සරාගසිතක් කියලා මෙනෙහි කරන්න කියලා අපි කියන්නේ නැහැ. අපි කියන්නේ ඉතින් හිතෙනවා හිතෙනවා මතක් වෙනවා මතක් වෙනවා කියලා ඒක අරමුණු කරන්න මෙනෙහි කරන්න. එතකොට ඒක අයින් වෙනවා. එතකොට ඒක තමයි වුණුතුනි සචිත්ත පරිවෝධපණ කියලා කියන්නේ. භාවනා ජීවිතයේදී සචිත්ත පරිවෝධපණ කියලා කියන්නේ එතන තමයි. එතකොට එතන අපේ ආකල්ප මේ වෙනසුකුත් ඇවිල්ලා. භාවනා නොකර ඉන්න වෙලාවක නම් සරාගසිතක් ආවෙන් පස්සේ ඒක ක්‍රියාත්මක වෙලා අපි නොඑක් නොඑක් දේ කරනවා. කායින දුසිතිය හැසිරෙනවා, වචනින දුසිතිය හැසිරෙනවා, සිතෙන දුසිතිය හැසිරෙනවා. භාවනා කරන වෙලාවට සරාගසිතක් උපන්නුතින් හිතෙනවා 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 කියලා මෙනෙහි කළා. අන්න දැන් අපි පජානාති වුණා. ඒකෙන් අයින් වුණා. එතකොට අපි සචිත්ත පරියෝධපණන් වෙලා තුන්වෙනි එක. සබවාව සකරණ කියන එක සිද්ධ වුණා. සචිත්ත පරියෝධපණන් කියන එකත් අපි සිද්ධ වුණා. එතකොට සැබෑ ජීවිතයට වඩා භාවනා යෝගී ජීවිතයේදී යෝගී ජීවිතයේදී මේ විදිහට සබවාව සකරණ කියන එක හොඳට ප්‍රායෝගිකවම අපිට කරගන්න. ආලෝකයක් දැක්කම අපි වැටෙන්න කියන්නේ ආලෝකෙ මෙනෙහි කරන්න. බුද්ධ රූපයක් දැක්කම මොනක් අපි කියන්නේ බුද්ධ රූපෙ මෙනෙහි කරන්න. යාළු හිතවත් අය දැක්කොතින් එහෙම ඒ වගේ දේවල් වලටත් අපි කියන්නේ ඒක මෙනෙහි කරන්න. කිසි දෙයක් ගන්න එපා. වෙන හැම දෙයක්ම මෙනෙහි කරන්න. මතක් වෙන හැම දෙයක්ම මෙනෙහි කරන්න. හිතෙන හැම දෙයක්ම මෙනෙහි කරන්න. අරමුණු කරනවා මෙනෙහි කරනවා. අරමුණු කරනවා මෙනෙහි කරනවා. අරමුණු කරලා මෙනෙහි කරනකොට නිරෝධයට ගැටෙනවා. නිරෝධ ධර්මයට පත් වෙනවා. අන්න අපි භාවනා නියෝගී ජීවිතයේදී සබ්බ පාපස්ස කරන ජීවන පරිච්ඡේදය. සබ්බ ජීවිතයේදී ඕක හොඳට කරන්න පුළුවන්. භාවනා මධ්‍යස්ථානයේදී සුමාන දෙක තුනක් වුණු උනොතින් හිතට එන සිතිවිලි මෙනෙහි කරන්න, පද දෙන සිතිවිලි වලින් හිත කැට ගන්න. උනාපුනතෙන් ගෙදර ගියාට පස්සේ මොකක් හරි වද දෙන හිතට වද දෙන සිතිවිල්ලක් ආවොතින් එමෙයි නෙමෙයි කරන්නේ මෙනෙහි කලින් පස්සේ ඒක ආයෙම නෑ ඒක හිතට වදයක් නෑ හිත සුවපත් ඒක ඊට පස්සේ ඒ ගැන කල යුතු දේවල් කල්පනා කරලා මේ කටයුතු කරනකොට අපිට කලින්ටත් වඩා හොඳට වැටහින් එනවා ඒකට ගති යුතු ක්‍රියාමාර්ගයේ මොකක්ද කියලා සැබෑ ජීවිතේ භාවනා මධ්‍යස්ථානයේ පිටේලා ගෙවල් වලට ගියාට පස්සේ නම් මේ පුහුණුව අපට සතුටුදුරට උදව් කරනවා. හිතට වද දෙන දේවල්, සිරුරට වද දෙන දේවල් වලින්, අනුන්ගේ තමන්ට මොලසාරි හිරිහැරයක් වන දේවල් වලින් ඒවා බාරගන්නේ නැතුව ප්‍රතික්ෂේප කරගන්නේ සිත්තතුව හිත උපේක්ෂා සාගත තත්ත්වයකටපත් කරගෙන හිත පිරිසිදුව තියාගන්න. මේ පුහුණුව හරි වටිනවා. ඒ නිසා ඔය ඇත්තන්ට සැබෑ ජීවිතයේදී උනත් හොඳ ආකල්පමය වෙනස ඇති වෙන කටයුතු කරන්න. කවුරු හරි මොකක් හරි කිව්වොතින් කළොතින් ඒක බාරගත්තොත් තමයි අපිට වදයක් වෙන්නේ. කවුරු හරි බැන්නොතින් ඒ බැනපු දේ මම බාරගත්තොතින් ඔන්න මට වදයක් කියලා ඒක. මොකක් හරි දෙයකට මගේ හිතේ ආසාවක් උපන්නොතින් මේක මම ගන්න ඕනේ මේක මම කරන්න ඕනේ කියලා ආසාවක් උපන්නොත් ඒ බදුව ගන්නකම් ඒක ලං කර ගන්නකම් මගේ හිතට වදයක් කියලා ඒක. ඒ වගේ වෙලාවල් වල හිතෙනවා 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 කියන සරාගිතක් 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 කියන තුන් හතර වතාවක් මෙනෙහි කරනකොට එයින් අපි නිදහස් වෙනවා. එතකොට හිතට වදයක් නෑ. හිතට වද දෙන ඕනෑම දෙයකින් හිත නිදහස් කරගෙන හිත සෑහලුවෙන් තියාගන්න පුළුවන්. මේ භාවනා කරලා පුරුදු කෙනාට ගෙවල් දොරවල් වලට ගියාම සැබෑ ජීවිතය ඉන්න පුළුවන්. මරණය පිනිපිනේ වුණත් කනගාටු වෙන්නේ දුකක් වෙන්නේ නැතුව හිත උපේක්ෂාවටපත් කරගෙන ඉන්න පුළුවන් නම් කවදාවත් එයා නරක දැනුම උපදින්නේ නැහැ. හොඳ දැනුම ලැබෙනවා. මේ නිසා භාවනා මධ්‍යස්ථානයට වෙලා යැත්තු මේ වගේ භාවනා කරලා හිත පුහුණු කරනවා නම් එන කොයි දේත් අනවශ්‍ය දේවල් කෙලස් උපදින කෙලස් මෙනෙහි කරලා ඒ හිත නිදහස් කරගෙන හිත නිරුද්ධ කරගන්න සබ්බපාපස අකරණං කියන බුදුහාමඳුනේ ඉගෙනීමත් යටත් වෙලා කටයුතු කරන්න පුරුදු වෙනවා නම් ඔයයන්ට අදත් සතුටින් ඉන්න පුළුවන් ඉදිරියෙන් බඳ ගෙදරදී සතුටින් ඉන්න පුළුවන්.
කුසලස්ස උපසම්පදා. කුසලස්ස උපසම්පදා කියලා කියන්නේ කුසල් සිත් වැඩි දියුණු කර ගැනීම. කුසල් සිත් වැඩි දියුණු කර ගැනීම. අපි ළඟ කුසල් සිත් ඕන තරම් උපදිනවා. මේ උපදිනා වූ කුසල් සිත් තව තව වැඩි කර ගන්නවා. තව තව ප්‍රබල කර ගන්නවා. අපි ළඟ තියෙන්නේ කාමාවචර කුසල් සිත් නම් ඒ කාමාවචර කුසල සිත් ඉක්මවලා රූපාවචර කුසල සිත් උපදව ගන්න. අන්න අපි කුසලස්ස උපසම්පදා වෙලා. අපි ළඟ තියෙන්නේ රූපාවචර කුසල සිත් නම් භාවනා කරලා කරලා කොහොම හරි අරූපාවචර කුසල සිතත් අපි උපදවනවා. එතකොට අපි අරූපාවචර කුසල සිත් උපදව ගත්තා නම් අන්න අපි කුසලස්ස උපසම්පදා වෙලා. ඔය තුනින්ම සෑහීමකටපත් වෙන්නේ නැතුව ලෝකෝත්තර කුසාසිත අටේ පළවෙනි කුසාසිත සෝතාපට්ටි මග්ගසිත ඵලසිත කියන මේ දේ උපදවා ගත්තා නම් අන්න අපි කුසලස්ස උපසම්පදා වෙලා. සෝතාපට්ටි වූ තැනැත්තා සතුදාගාමි තත්ත්වයටපත් වෙනවා නම් එයා කුසලස්ස උපසම්පදා වෙලා. මෙන්න මේ විදිහට කුසාසිත වැඩි දියුණු කරගෙන කුසාසිතවල ඉහළට යන්නේ බුදුහාමුදුරුව මේ ගාථාවෙන් අපිට අවධාරණය කරලා පෙන්නපු කාරණය. ඉතින් අපි කාමාවචර කුසාසිත නම් ඕනතරම් දේවල් වලදී සිද්ධ කරනවා. දාන් දෙනවා, සිල් රැකිනවා, නොයෙක් දේවල් කරනවා. ඉතින් ඒක මම විස්තර කරන්න යන්නේ නැහැ. මෙතන ඔය අත්ව දන්නවා ඒවා. භාවනා මධ්‍යස්ථානයකට ආවට පස්සේ මේ කාමාවචර කුසාසිත ඉක්මවලා රූපාවචර කුසාසිත උපදවන්න මහන්සි ගන්නවා. අපි මේ කියලා දෙන්නේ පින්දීමේ කෙලින් භාවනා කරන්නේ තුලේ රූපාවචර කුසාසිත උපදවන්න පුළුවන්. ඒක ඉතින් එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඒ සිත කුසාසිත උපදවන්න පුළුවන්. විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකග්ගතා කියන මේ ලක්ෂණ පහත් සමග හොඳ සමාධියක් ඇති වෙලා තියෙනවා නම් සමාධිය ඇති වෙන්නකොට අත්දැකීමක් එනවා. ඒ අත්දැකීමත් එක්ක සමාධියක් ආවා නම් අන්න එයා ප්‍රථම ධානය උපදිනවා. එයාට ප්‍රථම ධානය ලැබෙනවා. ඒ අත්දැකීම මොකක්ද කියලා මම කියන්නේ. ඒක ඔයගොල්ලෝ භාවනා කරනම දැනගන්න ඕනේ. ගුරුලයට කියන්න. භාවනා කරනකොට ඇති වෙන සියලු වෙනස්කම් ගුරුවරයාට කියන්න ඕනේ. එතකොට ගුරුවරයා තේරුම් ගන්නවා මෙන්න මෙයා දැන් මේ ධ්‍යාන සීතට ඇහිලා කියලා. එහෙම නැතුව කොයිතරම් විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛය එකඟතාව තිබුණා එයා ඒ ධ්‍යානයට ආවයි කියලා අපි බාරගන්නේ නැහැ. විතක්කේ කර කියන්නේ අරමුණ සිහියට ගැනීම. පිම්බීම හැකිලිම අපි උත්සාහයෙන් සිහියට ගන්නවා. ඕනකම් මේ විහාර. මේකට කියන්නේ විතක්කේ කියලා. විතක්කනේ කියන්නේ අරමුණ සිහියට ගැනීම. දැන් මුලින් ටිකක් ඕනකමින් කරනකොට ටික දවසක් භාවනා කරන්නේ යනකොට මේ නිරායාසයෙන්ම සිද්ධ වෙනවා. පිම්බීම හැකිලිම පිම්බීම හැකිලිම. උත්සාහයක් නැතුවම පිම්බීම හැකිලිම පේනවා, මිනී වෙනවා, ඔක්කොම ටික වෙනවා. හිත පිටවන්නේ නැහැ. හිතේ සතුටක් ඇති වෙනවා. හොඳට හිත එකඟ වෙනවා. විනාඩි 10ක් 15ක් වුණත් ඉන්න පුළුවන්. ඉතින් උත්සාහයකුත් නැහැ, નિરાයාසයෙන් පිම්බෙනවා හැකියාව. මේක අගෙට මෙනෙහි වෙනවා. පිම්බීම හැකියාව ක්‍රියාත්මක වෙනවා. අර નિરાයාසයෙන් මේ විදිහ හිතත් මෙලිලා, හිතෙමුත් මෙලිලා, નિરાයාසයෙන්ම මෙනෙහි වීමක් වෙනවා. කොයිතරම් අවට පරිසරයේ සද්ද තිබුණත් නැහැ හිත තියෙන්නේ. වේදනාවක් ඇතිුන්නේ නැති වෙන්නේ නැහැ. ඊළඟට ඉතින් හොඳ සැහැල්ලු ස්වභාවයක් ඇති වෙනවා. මේ සැහැල්ලුවත් එක්ක මම අත්දැකීමුත් එනවා. අන්න එතකොට එයා මේ ධ්‍යාන ලක්ෂණ පහත් එක්ක ප්‍රථම ධ්‍යානයට ඇවිල්ලා. ඉතින් ඊට පස්සේ විතර්කණිය කියන්නේ නැතුව විචාරයේ විතරක් නෙවෙයි. ඊට පස්සේ ඒ දෙකක් නැති වෙලා පීඩිසුතිය කියලා කියනවා. ඊට පස්සේ ඒ දෙකක් නැති වෙලා උපේක්ඛා ඒකාග්‍රතාවයට උපේක්ෂා ඒකාග්‍රතාවයට ආවම පස්සේ චතුර්ථේ ධ්‍යානෙ. එතකොට ඒ විදිහට පියවරෙන් පියවර 1 2 3 4 කියලා පියවරෙන් පියවර යනවා. එතකොට කාමාවචර සිත කුසල සිත ඉක්මවල රූපාවචර සිතේ පළවෙනි එකට යනවා. රූපාවචර සිතේ පළවෙනි සිතේ ඉක්මවල දෙවෙනි සිතට යනවා.
දෙවෙනි සිත ඉක්මවලා තුන්වෙනි සිතට යනවා, තුන්වෙනි සිත ඉක්මවලා හතරවෙනි එකට යනවා. අන්න දැන් අපි කුසල සුඛ සම්පදා වෙලා. භාවනා කරන යෝගී මුලින්ම මධ්‍යස්ථානට වෙලා භාවනා කරනකොට උපදින්නේ, භාවනා කරනකොට උපදින්නේ කාමාවචර කුසල. රූපාවචර කුසල උපදින්නේ එක දවසක් හොඳට භාවනා කරමින් තමයි රූපාවචර කුසල උපදින්නේ. ඊට පස්සේ ඉතින් ආරමුණ කරදරයක් හිතේට තේරිලා එතකොට විතක් විචාර ටිකෙන් අයින් වෙන පස්සේ ඒක ප්‍රීතිය විතරක් ඉතුරු වෙන වෙලාවක් තියෙනවා. ප්‍රීතිය කරදරයක් හිතේට තේරෙන පස්සේ ප්‍රීතියෙන් උත්යින් වෙලා සුඛේ විතරක් ඇති වෙනවා. ඊළඟට අපි සුඛයක් කරදරයක් හිතේට තේරෙනකොට ඒකත් එපා වෙනකොට උපේක්ඛායි වර්ගතා ජීවීම වෙනවා. මෙන්න මේ විදිහට පියවරෙන් පියවර වෙනවා. තවතනකින් උපටි අධදකින්නුත් එක්කේදී. ඉතින් මේ විදිහට පියවරෙන් පියවර වෙන රූපාවචර කුසාසිත උපදවා ගන්න පුළුවන් වුණා නම් අන්න එයා කුසලස්ස උපසම්පදායි. ඉතින් ඒ පත්තේට ඔය ඇත්තන්ට එන්න පුළුවන්. හොඳට සැලකිල්ලෙන් භාවනා කරන්න ඕනේ. හිත සමාධිගත වෙන්න ඕනේ. දැන් අපි කියමු හොඳට භාවනා කරගෙන ඉන්නවා. දැන් එයාට හොඳට භාවනා කරන්න පුළුවන්. භාවනාව වැඩෙනවා. දැන් එයාට හොඳට සමාධියත් ඇහිල්ලා. දැන් ඔන්න නාන ගිහිල්ලා අනිත් එක්කෙනත් එක්ක ජීවල් ගැන කතා කරනවා. අසනීප ගැන කතා කරනවා. දරුව ගැන කතා කරනවා. නෝන ගැන, මහත්ය ගැන කතා කරනවා. මොකද එතකොට වෙලා තියෙන්නේ? රූපා භාවනා කිරීමේදී රූපාවචර තත්ත්වයට හිත එන්න ගන්නද? භාවනා කිරීමේදී රූපාවචර තත්ත්වයට හිත එනවා. නාන්න ගිහිල්ලා මේ කාමාවචර දේවල් ඇදගෙන කතා බහ කරන කරගෙන ඉඳලා ඒ පිළිබඳවම විතරකණේ කරගෙන ඉඳලා සිතේලි උපදව පවා ඉඳලා පහට කරනවා. ආයිත් ඉතින් එහෙම භාවනා කරනවා. ඉතින් ආයිත් භාවනා කරනකොට උන් ඉතින් ආයිත් චිත රූපාවචර ධර්තේට එන්න හදනවා. භාවනා කරගෙන ඉඳලා ගිහිල්ලා ඔන්න පොඩ්ඩක් ඇලෙනවා. ඒක තීන විද්‍යාව කියලා. එතකොට ආයිත් ඒ තීන විද්‍යාවේදී නිදසුන විඳිනකොට කාමද කාමාවචර තත්ත්වයට යනවා. ඉතින් හුඟ දෙනෙක් කරන්නේ මොකද ඔය විදිහේ රූපාවචර තත්ත්වයට එනවා. අපි ඕනෑකමින් ආවිතර මඩ ගෝරුටි හිට ඇදගෙන. හොද හොද මඩේ දානවා වැඩක්. හුඟ දෙනෙක්ගෙන් ওই ටික තමයි එන්නේ. මේ හොඳට භාවනා වැඩෙනවා. ඉදිරියට භාවනා කරගෙන යන්න පුළුවන්. හිත රූපාවචර තත්ත්වයට වැටෙන්න ආසන්නයි. වැටෙන්න කිට්ටුයි. තා පොඩ්ඩක් උත්සාහයක් ධ්‍යාන සිට එනවා. එහෙම තත්ත්වයකට හිතපත් කරගන්නවා භාවනාවෙන්. එක්කෝ කුටියට ගිහිල්ලා කල්පනා කරගෙන ඉන්නවා, එක්කෝ මතක් කර කර ඉන්නවා. එහෙම නැත්නම් තව එක කෙනෙක් කතා කරද්දී ඔය කතා කරන්නේ මොනවාද? රූපාවචර ගැනද කතා කරන්නේ? ඔය කතා කර කර ඉන්නේ නාන ගිහිල්ලා කතා කරන්නේ ලෝකෝත්තර ගැනද කතා කරන්නේ? නෑනේ. ගෙදර දොර ගැන, දරුවෝ ගැන, තමන්ගේ අප්පන්කන් ගැන, තමන්ට වෙච්ච දේවල් ගැන. ඕව මොනවද ඔක්කොම? ඕව ඔක්කොම කාමාවචරයි. එතකොට හිත භාවනාවෙන් ඉහෙලට ඇහිලා රූපාවචර තත්ත්වයට ඔන්න මෙන්න කියලා ඇහිලා ධානයට ඔන්න මෙන්න කියලා ඇහිලා අපි නිකන් ඉන්න වෙලාවට අනම්මනම් කතා කර කර කල්පනා කර කර මතක් කර කර ඉඳලා හිත කාමාවචර තත්ත්වයට ඇදලා දාගත්තා. අර මඩ ගෝරුවට ඇදලා දාගත්තා. මේ මඩ වලටම හිත වට කරා. ඊට පස්සේ ඉතින් ආයෙත් මහන්සි ගන්නවා. ආයෙත් මහන්සි ගත්තම ආයෙත් එතකොට ඉතින් භාවනා කරන අය බහ කොහොමද දැන් බා මොනවද කියන්නේ කියන වෙනස්කම් කියන්නේ ඉතින් කිසි දෙයක් නැහැ හඳුනන්නේ කියන්නේ කියන්නේ කිසි දෙයක් නැත්නම් මොකද එයාට අර අත්දැකීමට එන්න බැරි මොකද හොද හොද මඩි දානවා වගේ ඉතුරු තත්ත්වයක එනවා සමාජීය තත්ත්වයක ඇදලා ගන්නවා. ඉතින් අපි කොච්චර කිව්වත් කතා කර කර ඉන්න එපා, කල්පනා කර කර ඉන්න එපා, මතක් කර කර ඉන්න එපා කියලා කොච්චර කිව්වත් සලකන්න. ඉතින් යන්න පුළුවන් වාසනාව තියෙනවා, යන්න පුළුවන්කම තියෙනවා. මායයට යට වෙලා එතන විනාශ කරගන්නවා. එතකොට කුසලස්ස උපසම්පදා වෙනවද? නැහැ. කාමාවචර තත්ත්වයෙන් මිදෙන්නම ඕනේ රූපාවචර තත්ත්වයට. මේ පඩිය කාමාවචර නම් මේකෙන් කකුල ගත්තොත් විතරේ රූපාවචර තත්ත්වයට අපි යන්න පුළුවන්. මේක රූපාවචර, මේක කාමාවචර. මේක එක කකුලක් තියාගෙන මේක එක කකුලක් තියාගෙන අපිට රූපාවචර වෙන්න බෑ. මේකේ සම්පූර්ණයෙන්ම අයින් වෙන්න අපි අරකට යන්න ඕනේ රූපාවචර වෙනවා.
එතකොට මේ කාම සම්පත් පිළිබඳව, කාම ලෝකයේ පිළිබඳව මේ හිතන එක, කතා කරන එක සහ මුලින්ම අතහැරියොතින් විතරයි, එයින් මිදුණුතින් විතරයි, ඒකෙන් අයින් වුණුතින් විතරයි රූපාවචර තත්ත්වයට එන්න පුළුවන්. එහෙම නැත්නම් කවදාවත් මේ කාම මඩ ගුහරුවේ විඳගෙන ඒවම කල්පනා කර කර කතා කරගෙන ඉඳලා භාවනාවට වාඩිලා රූපාවචරයට එන්නේ නැතුව තාලිකා. එතකොට ඉතින් ඒගොල්ලන්ට ඉතින් හරි ගැටලු වෙනවා. එහෙම දෙපැත්තට හිත ඇදෙනකොට අපහසුතාවය, ශරීරය අපහසුතාවය. සමාධිවන්ත ඔය විදිහට දැන් රූපාවචර වෙන්න හදනවා. අපි ආයි හිත ඇදලා ගන්නවා කාමාවචර දෙපැත්තට ඇදෙනවා හිත. කොහොම දෙපැත්තට හිත ඇදෙනකොට සමාවත සනීප කරන්න බැරි විදිහේ අසනීප කරනවා. අසනීපත් වෙනවා. අසනීප කරන්න බැරි විදිහේ අසනීපත් වෙනවා. නොඑක් නොඑක් වෙනස්කම් එනවා. ඉතින් මේ වෙනස්කම් මම මොනවද කියලා කියන්නේ නැහැ. ඒවා එහෙම භාවනා කරනකොට ඇහිලා අපි ටික ටික ඒවා කියනකොට මේ වෙනස්කම් එන්නේ හිත දෙපැත්තට අදිනකොට. හිතට දෙපැත්තට අදින්න නැතුව කටයුතු කළොත්ින් මේ විදිහේ ගති ලක්ෂණ භාවනා කරන කෙනා අපිත් එක්ක කියන්නේ කියන්නේ නැහැ. ඒවා එන්නේ නැහැ. ඉතින් ඒ නිසා වෙන්නතුනේ මේ හිත දෙපැත්තට අදින ගතියෙන් අපි අයින් වෙනවා. හැමදාම නෙමෙයි ඉන්නේ මේ භාවනා මධ්‍යස්ථානේ අපි තියාගෙන සුමන තුනයි. නැත්තම් හොඳට භාවනා කරගෙන කොන මාසෙත් ඉඳලා තියාගෙන. ඊට වඩා අපි මේ තියාගන්නේ නැහැ. මොකද තව එන්නේ ඉන්නේ නැහැ අපි ඊට දෙන්නේ. ඉතින් මේ ඉන්න කාලය තුළදී මේ විදිහට මේ සුන්දර අත්දැකීම ලබා ගත්තොත් කොයි තරම් වටිනවද? රූපාවචර කුසාසිතක් උපදවා ගත්ත තැනැත්තා ඒ රූපාවචර කුසාසිතය හැඳිලා ඉන්නවා නම් විනාඩි දෙකක් විනාඩි පහක් ඒ රූපාවචර කුසල් සිතේම ඉන්නවා නම් හැඳිලා ඉන්නවා නම් එයාගේ මානසික තත්ත්වයයි රූපාවචර බ්‍රහ්ම ලෝකයේ ඉන්න බ්‍රහ්මී ගුරු මානසික තත්ත්වයයි දෙකම එකයි. මානසික තත්ත්වය එක සමානයි. බ්‍රහ්ම ලෝකයේ ඉන්න බ්‍රහ්මයාගේ මානසික තත්ත්වයයි රූපාවචර කුසල් හිත උපදවාගෙන ඒ කුසල් සිත තුළ රැඳී සිටින තෙක් එයාගේ හිතේ මානසික තත්ත්වයයි දෙකම එකයි. ඉතින් අපිට මේ මනුස්ස ලෝකයේ ඉඳගෙන මේ ගිවල්තරවල මේ ඔක්කොම වැඩ කරන්න ගමන් බ්‍රහ්මේකුගේ මානසික සුවය මේ භාවනාවෙන් අපිට ලබන්න පුළුවන්. මේ විදිහට මේ මතක් කර කර කල්පනා කර කර කතා කර කර ඉන්නේ නැතුව හොඳට සැලකිල්ලෙන් භාවනා කරලා අපිට දෙන්න එන්න පුළුවන්. මේ ඉන්න ඕනම කෙනෙකුට එන්න පුළුවන්. ඕනම කෙනෙකුට කිව්වට ඉතින් බැරි අය ඉන්නවා. සනීපව පහසුකම් තියෙන මේ කියන දේ තේරුම් ගන්න බැරි නම් එයාට බෑ. මේ කියන දේ තේරුම් ගන්න පුළුවන් නම් එයාට පුළුවන්. ඉතින් ඔය විදිහට අපිට එන්න පුළුවන්කම තියෙනවා නම් අන්න ඒක තමයි පින්වතුනි කුසල රූප සම්පදා කියලා කියන්නේ. ඒ උපසම්පatti කුසල් වලින් උපසම්පatti අපි ලබා ගන්න ඕනේ. මේ විදිහට මාමුදුරු කියා දෙන විදිහට සැලකිල්ලේ භාවනා. භාවනා වෙනුවෙන් ජීවිතේට රූපාවචර කුසාසිත උපදවා ගත්ත ගෙනාට අරූපාවචර කුසාසිතට යනවා කියන එක අපායකට නෑ. රූපාවචර චතුර්ථේ ධානයේ උපදවා ගත්ත ගෙනා අරූපාවචර කුසාසිත උපදවා ගන්න එක තමයි නෑ. ඉන්නේ ඉසි. අරූපාවචර කුසාසිත වලින් දේවතඥා නාසඤ්ඤා යන කුසාසිත උපදවා ගත්ත ගෙනාට සෝතාපට්ටි මග්ගඥානයේ ඵලඥානය ලබා ගන්නවා කියන එක බොහොම පහසු දෙයක්. බොහොම පොට්ටයි පණීම තියෙන්නේ. අමාරුම දේ තමයි මේ කාමාවචරයකින් රූපාවචරයකට පණීම. මොකද හැම තිස්සෙම අපේ හිතේ මතක් වෙවි මතක් වෙවි එන්නෙම කාම ලෝකයේ ප්‍රතිබද්ධ සිටිවි. ඉතින් ඒ කාම ලෝකය හා බැඳුණු සිටිවිලි හිතේ හැම තිස්සෙම කැකෑරි කැකෑරි එනකොට කාම ලෝකේ හා සම්බන්ධ කම්සපහ සම්බන්ධ සිටිවිලිම වමාර වමාර අනුභව කරමින් රූපාවචර තත්ත්වයට එනවා කියන පස්සේ සීනය ඒක වෙන්න බෑ. ඉතින් මේ කාම භෝගේ මේ කම්සප කියන මේ වගේ දේවල් මේ කාම භෝගී ජීවිතේ මේ කියන මේ කාමාවචර දේවල් මේ වමාර නේද මතක් කර කර ගත කරන එකට කියන්නේ මම ජීවය වමාරනවා කියලා. ඒකෙන් අපි මිදිලා කටයුතු කරන තුන් තමයි රූපාවචරය කියන්නේ. ඒක ටිකක් අමාරු දෙයක්. මොකද අපිට
සංසාරය අපි බොහෝ කාලයක් පුරුදු වෙලා තියෙන්නේ කම්සර වීම. ඇහෙන් යමක් දැක්කොත්, කනෙන් යමක් ඇහුනොත්, මේ ඉන්ද්‍රියන්ගේ යමක් ලැබුණොත් ඒකට මේ ඇත්ත තත්ියේ තේරුම් ගන්න නෙමෙයි අපි මේ ජීවිතේ පුරුදු වෙලා තියෙන්නේ. හැම දෙයකින්ම හොඳ ලක්ෂණ තේරුම් අරගෙන කම්සර වෙන්නේ පුරුදු වෙලා තියෙන්නේ. ජීවිත කාලයක් මුළුල්ලේම මේ කම්සර වෙන්න පුරුදු වෙච්ච එක මේ භාවනා මධ්‍යස්ථානයේ ඉන්න සුමාදුරක් භාවනා කරලා 100%ක්ම නවත්තනයි කියන්නේ කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. එතකොට සංසාරයේ කල්ප කෙල කෝටි ගණනකින් ඉඳන් මේ විදිහට කාමභෝගී ජීවිත ගත කරපු අපි මෙහෙම එකපාරටම මේ කාමාවචර තත්ත්වයෙන් හිත නිදහස් කරගෙන රූපාවචර තත්ත්වයට පයින්වා කියන්නේ හරි අමාරු වැඩක් කරන්නේ. ඒ අමාරු වැඩේ කරගත්තොත් තමයි ඇල්දිනුනේ. හැබැයි පෙර සංසාරයේ භාවනා කරලා කාමාවචර තත්ත්වයෙන් රූපාවචර තත්ත්වයට ආපු අය ඉන්නවා. ඒගොල්ලෝ මේ හිල භාවනා කරනකොට තව දෙකින් තුනින් ඔන්න ඇහිලා. අපි බලාපොරොත්තු වුණාට ඇහිලා. අමාරයි ඒවා අමාරු පාද කමල ඉන්න මේ තව දෙකයි තුනයි භාවනා කරන්නේ ඒගොල්ලෝ. කොහොම මේ හිල තියන්න පින් බීමයි කියලා විතරයි ඕන කරන්නේ ඔක්කොම ඇහිලා ඒගොල්ලෝ. ඒ පෙර සංසාරයේ පුරුදු ආර්යෝපවාද අකුසල කර්මී කරලා නැති ඒ වගේ සංසාරයේ දෝෂ නැති අයට තමයි ඉතින් ඒ වගේ බොහොම ඉක්මනින් කඩිනම් මේ වගේ බොහොම හොඳ පුළුල් අවබෝධයක් ඇති කරගෙන එහෙම ඉන්න පුළුවන් වෙන්නේ ඉතින් ඒ වගේ අයට. ඒ වෙන්න තොන්ට ඉතින් මේ ගාථාවේ කුසලස්ස උපසම්පදා කියන එක මම මේ භාවනා නියෝගී ජීවිතයකට අදාළ වෙන එක කියලා දුන්නේ ඉතින්. අපි මේ කියලා දෙන භාවනා ක්‍රමයේ මුලින් තේන්න පුළුවන්. මතක් වෙන හැම දෙයක්ම කාමාවචරණ මෙනෙහි කරන්න. මෙනෙහි කරපු තරමට ඒවා හැම දෙයක්ම නිරෝධීකයක් වෙනවා. එතකොට මෙනෙහි කර කර මෙනෙහි කර කර ඉන්නකොට ආයෙත් කාමාවචර මඩගුරුවරට හිදයද ගන්න නැතුව මෙනෙහි කර කර මෙනෙහි ඉදිරියට යනකොට මේ පින්බීම හිතිබීම තුළින්ම ඔය ඇත්තන්ට රූපාවචර තත්ත්වයේ දෙන්න පුළුවන් ඒ විදිහට ඉදිරියට යන්න. සචිත්ත පරියෝ දපණං කියලා කියනකොට සිත දමණය කර ගැනීම සිත පිරිසිදු කර ගැනීම කියනකොට අර මුලින් කියපු දෙකම තමයි වෙන්නේ. සියලු පව නොකිරීමත් සිත පිරිසිදු කිරීම සිත දමනය කර ගැනීම කුසලයාගේ උපසම්පත්තිය සචිත්ත පරියෝධපනංගේ සිත දියුණු කර ගැනීම ඉන්ද්‍රිය දමනය. ඉන්ද්‍රිය දමනය තුළින් තමයි සියලු පව නොකිරීම සිද්ධ වෙන්නේ. ඊළඟට කුසලයාගේ උපසම්පදාව සිදු වෙන්නේ ඉන්ද්‍රිය දමනය තුළින් තමයි. මේ සිත දමනය කර ගැනීම තුළින් සිත කියන ඉන්ද්‍රිය ධර්මය දමනය කර ගැනීම තුළින් ඉතින් ඒක මේ පින්නතුන්ට සතිය උපකාර කරගෙන කරන්න පුළුවන්. භාවනා කරන්නේ නෝ ඇත්තන්ට අපි නවතිස්සෙම කියන්නේ හිත දිහා බලන්න. හිත ගැන කල්පනා විකින්. හිතේ උපදින සිතිවිලි හඳුනගෙන ඒවා අස් කරන්න, මෙනෙහි කරන්න. මෙනෙහි කරලා ඒවා හිත නිදහස් කරගෙන භාවනා ආරම්භණයෙම විතර කරන්න. මොනම වෙලාවකවත් හිත අයාලේ යන්න දෙන්න එපා. හිත කැළඹෙන්න දෙන්න එපා. හිත විසිරෙන්න දෙන්න එපා. හිත රැක ගන්න කියන එක තමයි මේ භාවනා කරන්නේ නැහැ හැම දිනකටම අපි පරමීම දෙන අවවාදය. ඉතින් ඒ අවවාදය අනුව හිත දිස බලාගෙන හිත අයාලේ යන්න නොදී හිත විසිරෙන්න නොදී මෙහෙම කටයුතු කළාම ප්‍රයත්නට සචිත්ත පරියෝධපණන් කියන තත්වයට එන්න පුළුවන්. මේ බුදුහාමුදුරුවෝ මේ ගාථාවෙන් දේශනා කළ මේ උතුම් කරුණ ටික මේ ඇත්තන්ට මේ භාවනානුයෝගී ජීවිතයකට ගැලපෙන හැටි අට පුළුවන් හැටි මම විස්තර කරලා දුන්නා. ඉතින් මේ ටික හොඳට විස්තර අරගෙන ඒ අනුව කටයුතු කරලා මෙලෝ යහපත සලසාගෙන පරලෝ යහපත සලසාගෙන භාවනා ගුණයන් දියුණු කරගෙන සසරින් එතර වන්නට හැම දිනකටම වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. ඉදිරියට කියනවා ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු
අපවත්ී වදාළ ගුණාන්තරන් වහන්සේලා ඇතුළු මියගිය තිරනාතුන් මේ පින් අනුමෝදන් වී සැපයෙන් සැපේතර මිනිස්වා දුකින් මිදිත්වා නන්දිත්වා කියලා ප්‍රාර්ථනා කරමි.